ආයිබෝවන් සිරුම් දෙනාට මගේ ගෙත්තම channel එකට ඔයාලව ආදරෙන් පිළිගන්නවා. අද මම කියලා දෙන්න යන්නේ මේ ලස්සන wool bag එක ගොතාගන්නේ කොහොමද කියලා. පහළ තියෙන bell icon එක click කරලා මාව subscribe කරලා තියාගන්න. මේ වගේ වටිනා නිර්මාණ ඉදිරියටත් ගේනවා. අපි දැන් බලමු මේ bag එක ගොතාගන්නේ කොහොමද කියලා. අද මම මේ bag එක ගොතන්න ගන්නේ මිලිමීටර් 3.5 කටුව. මුලින්ම අපි magic ring එකක් කරගන්න ඕනේ. magic ring එකක් කරගෙන magic ring එකට chain 3ක් ගොතන්න ඕනේ. chain 3ක් ගොතලා දැන් magic ring එක ඇතුළට තුම්පට පිරවිලි 11ක් කරගන්න ඕනේ. මේ විදිහට magic ring එකට තුම්පට පිරවිලි 11ක් කරගන්න. එතකොට chain 3ත් එක්ක අපට ඔක්කොම 12ක් තියෙන්න ඕනේ. දැන් මං තුම්පට පිරවිලි 12ක් ගොතාන ඉවරයි. 12 ඉන්නේ chain 3ත් එක්ක. දැන් මේ විදිහට තද කරගන්නවා. තද කරගෙන මෙන්න මේ විදිහට පළවෙනිට ගොතාගත්ත chain 3න් තුන්වෙනි chain එකට ලිස්සා හැරීමක් කරගන්නවා. මේ විදිහට. කරලා අපි එතෙන්ටම chain 3ක් ගොතන්න ඕනේ. 3ක් ගොතලා දැන් නැවත එතෙන්ටම තුම්පට පිරවිල්ලක් කරගන්නවා. දැන් ඊළඟ chain එකට යනවා. ඊළඟ chain එකටත් තුම්පට පිරවිලි දෙකක් ගොතනවා. ඊළඟ chain එකටත් තුම්පට පිරවිලි දෙකක් ගොතනවා. ඊළඟ chain එකටත් තුම්පට පිරවිලි දෙකක් ගොතනවා. එකකට දෙක ගානේ අපි වටේටම ගොතන්න ඕනේ. එතකොට තුම්පට පිරවිලි 24ක් එනවා. මේ විදිහට එකකට දෙක ගානේ වටේටම ගොතන්න. එකකට දෙක ගානේ තුම්පට පිරවිලි ගොතා ගත්තා. දැන් මේ විදිහට තුන්වෙනි chain එකට ලිස්සා හැරීමකින් සම්බන්ධ කරගන්නවා. සම්බන්ධ කරගෙන නැවත එතෙන්ට අපි chain 3ක් ගොතනවා. 3ක් ගොතලා එතෙන්ටම අපි තුම්පට පිරවිල්ලක් ගොතනවා. මේ විදිහට ගොතලා ඊළඟ chain එකට අපි එක තුම්පට පිරවිල්ලක් කරනවා. නැවත ඊළඟ chain එකට තුම්පට පිරවිලි දෙකයි. ඊළඟ chain එකට එක තුම්පට පිරවිල්ලයි. මේ රටාවට තමයි අපි වටේටම ගොතා ගන්න ඕනේ. 2යි 1යි 2යි 1යි රටාවට වටේටම ගොතා ගන්න. 2යි 1යි රටාවට වටේටම ගොතා ගත්තා. දැන් නැවතත් ලිස්සා හැරීමකින් මේ විදිහට සම්බන්ධ කරලා chain 3ක් ගොතනවා. 3ක් ගොතලා අපි එතෙන්ටම තුම්පට පිරවිල්ලක් කරගන්නවා. ඊළඟ chain එකට තුම්පට පිරවිලි 1යි. ඊළඟ එකටත් 1යි. දැන් ඊළඟ එකට නැවත තුම්පට පිරවිලි 2යි. ඊළඟ එකට 1යි. ඊළඟ එකට 1යි. 2යි 1යි 1යි 2යි 1යි 1යි මේ රටාවට තමයි අපි වටේටම ගොතා ගන්න ඕනේ. දැන් මම 2යි 1යි 1යි රටාවට වටේටම ගොතා ගත්තා. මේ විදිහට ලිස්සා හැරීමකින් සම්බන්ධ කරගන්න. දැන් මෙතෙන්ට මම chain එකක් ගොතා ගන්නවා. chain එකක් ගොතාගෙන එතෙන්ටම puff stitch එකක් කරගන්න යන්නේ. මේ විදිහට කටුවේ පටලවා ගත්තා 1යි, නැවත පටලවා ගත්තා 2යි, නැවත පටලවා ගත්තා 3යි. දැන් අපි මේ loop ඔක්කොම ඇතුලේ මේ විදිහට කටුවගෙන chain එකක් ගොතා ගන්නවා. නැවතත් අපි එතෙන්ටම puff stitch එකක් කරගන්න ඕනේ. 1යි 2යි 3යි. දැන් මේ loop ඔක්කොම ඇතුලෙන් අපි මේ විදිහට කටුවගෙන chain එකක් ගොතා ගන්නවා. දැන් මම ඊළඟට තියෙන chain දෙක skip කරනවා. 1යි 2යි. තුන්වෙනි chain එකට නැවතත් puff stitch එකක් කරගන්නවා. 1යි 2යි 3යි. දැන් මේ loop ඔක්කොම ඇතුලෙන් කටුව ගෙනවා. ගෙනත් අපි chain එකක් ගොතා ගන්නවා. නැවත අපි එතෙන්ටම puff stitch එකක් කරගන්න ඕනි. 1යි 2යි 3යි. මේ විදිහට
දැන් නැවතත් අපි චේන් දෙකක් ස්කිප් කරන්න ඕනේ. එතකොට මේ දෙක ස්කිප් කරපුවාම ඊළඟ එකට පෆ් ස්ටිච් එකක් ගොතා ගන්නවා. මේ විදිහට එකම තැනට පෆ් ස්ටිච් දෙකක් ගොතන්න, චේන් දෙකක් ස්කිප් කරන්න, නැවත දෙකක් ගොතන්න, දෙකක් ස්කිප් කරන්න. මේ රටාවට වටේටම ගොතන්න. දැන් මම මේ රටාවට වටේටම ගොතා ගත්තා. මෙන්න මේ චේන් එකට අපි ලිස්සා හැරීමකින් සම්බන්ධ කරන්න ඕන මේක. මේ විදිහට දැන් ඔයාලට පේනවා ඇති දැන් මේ පෆ් ස්ටිච් දෙක අතර මෙන්න මෙහෙම හිඩසක් තියෙනවා. අන්නේ හිඩසට මේ විදිහට අපි යන්න ඕනේ ලිස්සා හැරීමකින් නැවත ගිහිල්ලා චේන් එකක් ගොතලා දැන් අපි එතෙන්ට නැවතත් පෆ් ස්ටිච් දෙකක් ගොතනවා. කලින් වගේම පෆ් ස්ටිච් දෙකක් ගොතනවා. චේන් එකක් ගොතා ගන්නවා. නැවත පෆ් ස්ටිච් එකක් ගොතනවා එතෙන්ටම. චේන් එකක් ගොතනවා. දැන් යනවා ඊළඟ පෆ් ස්ටිච් දෙක අතර තියෙන හිඩසට ගිහිල්ලා අපි එතෙන්ටත් නැවත පෆ් ස්ටිච් දෙකක් ගොතනවා. චේන් එකක් ගොතනවා. නැවත එතෙන්ටම පෆ් ස්ටිච් එකක් ගොතනවා. ගොතලා චේන් එකක් ගොතනවා. දැන් නැවතත් ඊළඟ එකට යනවා. ඊළඟ එකටත් මේ විදිහටම මෙන්න මේ හිඩසට පෆ් ස්ටිච් දෙකක් ගොතනවා. මේ රටාවට තමයි අපි වටේටම ගොතන්න ඕනේ. දැන් මම වටේටම මේ රටාවට ගොතා ගත්තා. දැන් නැවතත් මේ විදිහට ලිස්සා හැරීමකින් සම්බන්ධ කරගෙන නැවත පෆ් ස්ටිච් දෙකේ මැදට යනවා ලිස්සා හැරීමකින්. දැන් නැවත චේන් එකක් ගොතලා මෙතෙන්ටම අපි පෆ් ස්ටිච් දෙකක් කරගන්නවා. චේන් එකක් ගොතනවා. ඊළඟ පෆ් ස්ටිච් දෙකේ මැදට යනවා. නැවත එතෙන්ට අපි පෆ් ස්ටිච් දෙකක් කරගන්නවා. මේ විදිහට මේ රටාවට තමයි වටේටම ගොතන්නේ. මේ වගේ වට 11ක් ගොතන්න ඕනි. 1යි 2යි දැන් යන්නේ 3 වෙනි වටය. තව වට 8ක් ගොතන්න. ඔක්කොම වට 11ක් වෙන්න ගොතන්න. මම දැන් වට 11ම ගොතාන ඉවරයි. මේ විදිහට ලිස්සා හැරීමකින් සම්බන්ධ කරගන්නවා. සම්බන්ධ කරගෙන චේන් එකක් ගොතා ගන්නවා. ගොතාගෙන එතෙන්ට මම දෙපට පිරවිල්ලක් ගොතනවා. ඊළඟ එකටත් දෙපට පිරවිල්ලක් ගොතනවා. ඊළඟ එකටත් දෙපට පිරවිල්ලක් ගොතනවා. මේ විදිහට මම වටේටම දෙපට පිරවිලි වටයක් ගොතාගෙන යනවා. වටේටම දෙපට පිරවිලි ගොතා ගත්තා. දැන් මේ විදිහට ලිස්සා හැරීමකින් අවසානයේ සම්බන්ධ කරලා මෙන්න මේ යාන් එක පිටිපස්සට ඇදලා අරගෙන මේ විදිහට අපිට පුළුවන් සංගවා ගන්න. අපි දැන් බලමු මේකට කාදුව ගොතා ගන්නේ කොහොමද කියලා. දැන් මම කාදුව ගොතා ගන්න යන්නේ මුලින්ම චේන් 3ක් ගොතනවා. 3ක් ගොතලා මෙන්න මේ පළවෙනි චේන් එකට තුන්පට පිරවිල්ලක් කරගන්නවා. නැවත චේන් 3ක් ගොතනවා. ගොතාගත චේන් 3 පළවෙනි එකට තුන්පට පිරවිල්ලක් කරගන්නවා. නැවත චේන් 3ක් ගොතනවා. ගොතාගත්ත චේන් 3න් පළවෙනි එකට තුන්පට පිරවිල්ලක් කරගන්නවා. මේ රටාවට අඟල් 30ක් වෙන්න මම ගොතනවා. ඔයාලට පේනවා ඇති චේන් එකක් වගේ නිර්මාණය වෙවි යන්නේ. දැන් මම කාදුව සෙට් කරගන්න යන්නේ. කාදුව අඟල් 30ක් වෙන්න ගොතාගත්තා. අපි මෙන්න මේ බෑග් එක මේ විදිහට නමන්න ඕනේ.
මේ පැත්තෙනුත් මේ විදිහට නමා ගන්න ඕනේ. මෙන්න මේ විදිහට තියෙන ඇතුල් පැත්තෙන්. දැන් ඒ අස්සෙන් තමයි අපි කාදුව දාන්න ඕනේ. මෙතනින් දැම්මා. මෙතනින් දාගත්තා. මෙන්න මෙතනින් දැම්මා. ඊළඟට නැවත මෙතනින් දැම්මා. මෙහෙම එළියට ගත්ත අනිත් පැත්තේ. දැන් අනිත් පැත්තත් ඒ විදිහට දාන්න ඕනේ. මෙතනින් දැම්මා. මෙන්න මෙතනින් දැම්මා. මෙතනින් දාගත්තා. අනිත් පැත්තෙන් එළියට ගත්තා මේ විදිහට. මෙන්න මේ විදිහට තමයි අතුල් පැත්තෙන් ගිහින් තියෙන්නේ. දැන් අපි කරන්න ඕනේ ප්ලාස්ටික් ඉදි කටුවක් අරගෙන මෙන්න මෙතනින් මහ ගන්න ඕනේ. මේක මෙතනින් මහ ගන්න ඕනේ. මේ විදිහට ප්ලාස්ටික් ඉදි කටුවක් ගන්නවා. අරගෙන වූල් එක දාලා මම මේ වැඩිපුර වූල් ප්‍රමාණයක් ඉතුරු කරගෙන තිබ්බේ ඉදි කටුව දාගන්න තමයි. ඊට පස්සේ මෙන්න මේකට මෙහෙම තියලා අපි මහ ගන්න ඕනේ. මේ කොටස් දෙක එකතු කර ගන්නක් ඕනේ. මේ විදිහට තද වෙන්න හොඳට මහ ගන්න. ඊට පස්සේ වැඩි වූල් කොටස කපලා අයින් කරගන්න. දැන් මම මේ වූල් බෑග් එක ගොතාගෙන ඉවරයි. පොඩි බෑග් එකක් තමයි මම කියලා දුන්නේ. මෙන්න මේ අඩිය කොටස වැඩි කර ගැනීමෙන් ඔයාලට බෑග් එක ලොකු කරගන්න පුළුවන්. ඉතින් ටී-ෂර්ට් යාන්නවලුත් මේ ඩිසයින් එකටම ගොතන්න පුළුවන්. ඔයාලට අදහසක් ගන්න තමයි මම වූල් වලින් කියලා දුන්නේ. දිගටම රැඳිලා ඉන්න. මේ ඔයාලගේ ආදරණීය ගෙත්තම.